ආයුබෝවන් වණක්කම් ආදරණීය දරුවනේ අද අපේ දෙමළ පාඩම තුලින් කතා කරන්නේ සතියේ දවස් නැත්නම් කිලමේ නාට්හල් වලට අදාළ වාක්‍ය කීපයක් ඇසුරෙන් සතියේ දවස් කතා කිරීම තමයි අද අපේ පාඩම වන්නේ. අපි බලමු මේ විදිහට පළවෙනියටම අද දවස කුමක්ද? අපි දෙමළෙන් අහන්නේ කොහොමද? ඉන්රු එන්න නාල්. ඉන්රු එන්න නාල්. අද ඉරිදා ඉන්රු ஞாயிறு අද ඉරිදා ඉන්රු ஞாயிறு ඊළඟට මොකද්ද කියන්නේ නේට්‍රු එන්න නාල් ඒ කියන්නේ නේට්‍රු කියන්නේ ඊයේ දවස කුමක්ද නේට්‍රු සනි ඊයේ සෙනසුරාදා නේට්‍රු සනි ඊයේ සෙනසුරාදා ඊළඟට අපි කියනවා නාලේ එන්න නාලේ කියන්නේ මොකද්ද හෙට දවස කුමක්ද හෙට නාලේ කියන්නේ හෙට නාලේ එන්න හෙට දවස කුමක්ද නාලේ තිංගල් හෙට සඳුදා නාලේ තිංගල් හෙට සඳුදා තිංගලුක්කු අඩුත්ත නාල් එන්න තිංගලුක්කු අඩුත්ත නාල් එන්න ඒ මොකද්ද අහන්නේ සඳුදාට පසු දවස කුමක්ද තිංගලුක්කු සඳුදාට පසු දවස අඩුත නාල් කුමක්ද එන්න අපි හැමදාම කතා කරනවා වගේ සිංහලෙන් වාක්‍ය ගොඩනගන රටාවටම අපි දෙමළෙන් වාක්‍යයක් ගොඩනගන්නේ. අපි අහපු ප්‍රශ්නෙට ඒ කියන්නේ තිංගලුක් අඩුත නාල් එන්න කියන ප්‍රශ්නෙට පිළිතුරු සපයන්නේ කොහොමද? තිංගලුක් අඩුත නාල් සෙව්වයි. තිංගලුක් අඩුත නාල් සෙව්වයි සඳුදාට පසුදා අඟහරුවාදා. ඊළඟට වියාලනකු මුන්දින නාල් එන්න වියාලනුක්කු මුන්දින නාල් එන්න බ්‍රහස්පතින්දාට පෙර දවස කුමක්ද අපි උත්තර දෙන්නේ කොහොමද වියාලනුක්කු මුන්දින නාල් බුදන් වියාලනුක්කු මුන්දින නාල් බුදන් බ්‍රහස්පතින්දාට පෙර දවස බදාදා අවසාන වශයෙන් අපි මේ විදිහට කියනවා ඔරු කිලමෙක්කු එතනේ නාල් එක් සතියකට දවස් කොපමණද ඔරු කිලමෙක්කු එතනේ නාල් එක් සතියකට දවස් කොපමණද ඔරු කිලමෙක්කු ඒලුනාල් එක් සතියකට දවස් 7යි. ඔරු කිලමෙක්කු ඒලුනා එක් සතියකට දවස් 7යි. මේ ආකාරයට අද අපේ පාඩම තුලින් සතියේ දවස් ඇසුරෙන් අපි ප්‍රශ්න කීපයක් සහ ඒවට පිළිතුරු වෙනදා වගේම සිංහල බසින් තේරුමත් සහිතව කතා කරා. මේ වීඩියෝ එක නෑරඹු ඔබට මේ යම් ප්‍රයෝජනයක් ලැබුණා කියලා හිතනවා නම් පමණක් දැන්ම subscribe කරලා අපහා එකතු වන්න. එතකොට මේ වගේ අපේ channel එක හරහා කරගෙන යන පාඩම් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් දරුවනේ අපි තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. දරුවෝ හැමෝටම අයිබෝවන් වණක්කම්.